සුබ උදෑසනක්. අද දවස ඔයාගේ ජීවිතයේ තවත් අලුත් ආරම්භයක්. ඊයේ තිබුණු බර, ඊයේ තිබුණු කනස්සල්ල, ඊයේ තිබුණු සැකය, ඒ හැම දේම ටිකකට අතැරලා අද දවසේ ලස්සන හැකියාවන් පිළිගන්න සූදානම් වෙන්න. මොකද ඔයාට ලැබුණු මේ උදෑසන තවත් එක සාමාන්‍ය දවසක් නෙවෙයි. මේක ඔයාට අලුත් අවස්ථා, අලුත් බලාපොරොත්තු, අලුත් සතුටක් අරගෙන එන ලස්සන ආරම්භයක්. ඉතින් මේ මොහොතේ ඉඳන් මේ වචන එක්ක ඔයාගේ හිතට ලස්සන ශක්තියක් එකතු කරගන්න. අද තවත් අලුත් ලස්සන දවසක්. අද දවස මට ලැබුණු වටිනාම තෑග්ගක්. මම මේ උදෑසනට ස්තුතිවන්ත වෙනවා. මගේ ජීවිතයට පැමිණෙන සියලුම යහපත් දේවල් මම ආදරයෙන් පිළිගන්නවා. අද දවස මම සතුටින් ආරම්භ කරනවා. අද දවස මම සාමයෙන් ගත කරනවා. අද දවස මම සිහියෙන්, අවබෝධයෙන්, ආදරයෙන් ජීවත් වෙනවා. මම මගේ ජීවිතය විශ්වාස කරනවා. මම මාව විශ්වාස කරනවා. මාගේ ඇතුළාන්ත ශක්තිය මම අඳුන ගන්නවා. මට අවශ්‍ය හැම දෙයක්ම හරිම වෙලාවේ හරිම ආකාරයෙන් මගේ ජීවිතයට පැමිණෙනවා. අද මම මටම ආදරයෙන් කතා කරනවා. අද මම මටම කරුණාවෙන් සලකනවා. මම මගේ වැරදිවලට මටම සමාව දෙනවා. මගේ ගමන ගැන මම ආඩම්බර වෙනවා. මම ප්‍රාණවත්. මම වටින කෙනෙක්. මම ආදරයට සුදුසුයි. මම සතුටට සුදුසුයි. මම සාර්ථකත්වයට සුදුසුයි. අද මගේ හිත සැහැල්ලුයි. අද මගේ සිතුවිලි පැහැදිලි. අද මගේ හදවත ආදරයෙන් පිරී ඉතිරී ඇත. අද මම හොඳම තීරණ ගන්නවා. අද මගේ ඉලක්කවලට එක පියවරක් මම ළඟා වෙනවා. මම ශක්තිමත්. මම බුද්ධිමත්. මම හැකියාවන්ගෙන් පිරුණු කෙනෙක්. මට අභියෝග ජය ගන්න පුළුවන්. මට මගේ සිහින හැබෑ කරගන්න පුළුවන්. අද මගේ දවස. අද මගේ අවස්ථාව. අද මම මගේ ජීවිතයට ලස්සන වෙනසක් ගෙන එනවා. අද මම මගේ හිතට ආදරයෙන් සලකනවා. මගේ ශරීරයට ආදරයෙන් සලකනවා. මගේ සිහිනවලට ගරු කරනවා. මගේ ගමන වෙනත් කෙනෙක්ගේ ගමනක් එක්ක සසඳන්නේ නැහැ. මම මගේම වේගයෙන් ඉදිරියට යනවා. මගේ පුංචි ජයග්‍රහණ පවා මම අගය කරනවා. අද මම නරක සිතුවිලි අතහරිනවා. බිය අතහරිනවා. සැකය අතහරිනවා. ඒ වෙනුවට විශ්වාසය තෝරගන්නවා. බලාපොරොත්තුව තෝරගන්නවා. සතුට තෝරගන්නවා. මතක තියාගන්න, ඔයාගේ ජීවිතය වෙනස් වෙන්නේ එක දවසකින් නෙවෙයි. පුංචි පුංචි හොඳ තීරණ වලින් හැම උදෑසනකම ඔයාට අලුත් අවස්ථාවක් ලැබෙනවා. ඊයට වඩා හොඳ කෙනෙක් වෙන්න, ඊයට වඩා ශක්තිමත් කෙනෙක් වෙන්න, ඊයට වඩා සතුටින් ජීවත් වෙන්න. අද දවස ඔයාට ආදරයෙන් පිරුණු දවසක් වේවා. ඔයාගේ හිතට සාමය ලැබෙන දවසක් වේවා. ඔයාගේ සිහිනවලට තව තවත් ලං වෙන දවසක් වේවා..